Guys, welcome back to my YouTube channel. අද මම කොරියන් රාමෙන් එකක් තමයි හදන්නේ. එහෙනම් අපි ගිහින් බලමුද කොහොමද මම කොරියන් රාමෙන් එක හදාගන්නේ කියලා. මේක තමා මම හදාගත්ත කොරියන් රාමෙන් එක. මම ස්ටෙප් බයි ස්ටෙප් කියන්නම් මම කොහොමද හදාගත්තේ කියලා. ඔයාලත් මේ විදිහට try කරලා තියෙනවද? එහෙම නැත්නම් ඔයාලා try කරලා තියෙන විදිහත් මට කියන්න. මේකට අපිට අවශ්‍ය වෙනවා සුදු ලූණු හීනියට කපාගෙන, ඒ වගේම ගම්මිරිස් කුඩු, කෑලි මිරිස් කුඩු, ඇස්රා සහ මං චීස් කෑල්ලකුත් අරගෙන තියෙනවා රස වැඩි වෙන්න. ඊට අමතරව සෝයා සෝස්. බුල්ඩක් රාමෙන් එකක් තමා මම අද අරගෙන තියෙන්නේ. මෙතන රාමෙන් පැකට් දෙකක් තියෙනවා. මේක තමා අද මම හදන්නේ. මේක ඕපන් කරපුවහම තව පොඩි පැකට් දෙකකුත් තියෙනවා. අපි ඒ දෙකත් යූස් කරනවා මේ රාමෙන් එක හදන්න. මුලින්ම මම උණු වතුර ටිකක් අරගෙන, හොඳට පැහුණු උණු වතුර අරගෙන ඒකට අපේ රාමෙන් දෙක දාගන්නවා. මේ විදිහට දාගෙන ඒක සාමාන්‍යයෙන් බාගෙට වගේ තම්බ ගන්න ඕන. හොඳටම තම්බ ගන්න එපා. බාගෙට වගේ තම්බ ගන්න. 50%ක් වගේ තමා තම්බ ගන්න ඕනේ. මොකද අපි හදා ගන්නවනේ පේස්ට් එකක්. ඒ පේස්ට් එකත් දැම්මහම තව ටිකක් ඩිපේ තියෙද්දි තව හොඳට මේක තැම්බෙන නිසා පේස්ට් එක හදාගන්න මම කරන්නේ මුලින්ම තාච්චියක් ලිපේ තියලා ඒකට ඇස්රා තේ හැඳි දෙකක් දාගන්නවා. දාගෙන මේක හොඳට රත් කරගන්න ඕන. මේ පේන විදිහට හොඳට රත් කරගන්න. හොඳටම රත් වුණාට පස්සේ තමා අපි ඉතුරු ටික එකතු කරන්නේ. මං මුලින්ම මේකට එකතු කරන්නේ සුදු ලූණු. සුදු ලූණු ටික අපි හොඳට කෑලි කපලා ගන්න ඕනේ. මේ විදිහට එකතු කරලා ඒක චුට්ටක් බැදෙන්න තියලා ඊට පස්සේ ගම්මිරිස් කුඩු ටිකක් එකතු කරගන්නවා. තේ හැන්දක ප්‍රමාණයක් වගේ තමා මම දෙකම ගන්නෙ. ඊට පස්සේ කෑලි මිරිස් කුඩු තේ හැන්දකුත් දාගන්නවා මේකට. දාගෙන මේ ඔක්කොම හොඳට රත් වෙනකන් තියන්න ඕනේ. ඒ තියලා මේකට සෝයා සෝස් තේ හැඳි දෙකක් වගේ එකතු කරලා සීනි තේ හැන්දකුත් මම දාගන්නවා. දාගෙන ඉවර වෙලා මේක හොඳට රත් කරගන්න. තව ටිකක් හොඳට රත් වෙන්න තියලා අපි හදාගත්ත නූඩ්ල්ස් එක තියෙන්නේ. ඒක අපි ආපහු තියලා ලිපේ තියලා ඒකට අපි අර පැකට් පොඩි සැෂේ පැකට් දෙකක් තිබ්බේ. ඒකේ තියෙන ඒ දෙකම එකතු කරනවා. සෝස් එකයි අනිත් පැකට් එකේ තියෙන එකයි දෙකම එකතු කරලා හොඳට මේක හැඳි ගා ගන්න ඕනේ. මම දෙකක් එකතු කරන්නේ මම මෙතන පැකට් දෙකක් අරන් තියෙනවනේ. ඒ නිසා ඒ දෙකේම තියෙන ටික එකතු කරනවා මම. ඒ ටික එකතු කරලා අපි හදාගත්ත පේස්ට් එක තියෙන්නේ. ඒ පේස්ට් එකත් ඔක්කොම මම මේකට එකතු කරනවා. ඒ පේස්ට් එකත් එකතු කරපුවාම ඒක අමුතුම රසක් තියෙන්නේ. ඔයාලත් try කරලා බලන්න. අනිවාර්යෙන් try කරලා බලලත් ඇති. සමහර විට ඊට පස්සේ අන්තිමට මේකට අපි ගත්ත චීස් එක එකතු කරගන්න ඕනේ. මේ විදිහට තමා තියෙන්නේ අපි හදාගත්ත රාමෙන් එක. ඔයාලට පේනවා ඇති මාරම රසයි. දැන් තිබ්බනම් දැන් කන්න හිතෙන තරම් රසයි. මං ඒකට බිත්තරයකුත් බැඳගත්තා. හදලා බලන්න. පෙනුම වගේම ඇත්තටම රසම රසයි. එහෙනම්. Thank you video එක බැලුවට. ගිහින් එන්නම්, බයි..